ඉතින් යාළුවනේ ඔයාලා දන්නවා මේ වෙනකොටත් මොකද්ද මම අද ගේන්න හදන වීඩියෝ එක කියලා. ඉතින් මේක මතක තියාගන්න අධ්‍යාපන කටයුතු සඳහා පමණයි. ඔයාලා මේක වැඩි දියුණු කරනවා නම් ඔයාලා පරිස්සමෙන් අනිවාර්යෙන් කරන්න ඕනේ. ඉතින් ගොඩක් අය ඉල්ලපු දෙයක් නිසා මම මේක ඉක්මනට ගෙනාවා. එහෙනම් යාළුවනේ වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ අද ඔයගොල්ලෝ වෙනුවෙන් ගේන වීඩියෝ එක ස්පොන්සර් කරන්නේ JLC PCB වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට අලුත් ෆීචර් එකක් කියලා තියෙනවා Flex PCB ඩිසයින් කරන්න. ඉතින් මම ඒ ගැන ඔයාලට මමත් PCB එක ඩිසයින් කරලා විස්තර කරන්න. ඉතින් ඊට අමතරව ඔයාලට මෙතන layer 8 ඒ වගේම PCB assembling 3D printing වගේ ෆීචර්ස් ගොඩක් හම්බෙලා තියෙනවා. ඉතින් ගොඩක් අයට තිබ්බා මෙතන account එකක් හදාගන්න ප්‍රශ්නයක්. ඉතින් ඔයාලට account හදන්න දෙයක් නැහැ. Gmail account එකක් තියෙනවා නම් නිකම්ම log වෙන්න පුළුවන්. login කියන තැනට ගිහිලා Gmail එකෙන් log වෙන්න. ඊට පස්සේ ඔයාලට මම දුන්න මේ grab file එක මෙතනින් ඔයාලට upload කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා හදාගත්ත grab file එකක් උනත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම ඒක ඉදිරියේදී කියලා දෙන්නම් කොහොමද software එකකින් grab file එක design කරගන්න කියලා. ඉතින් ඔයා මේ grab file එක upload කරාට පස්සේ මෙන්න මේ විදිහට preview එකක් පෙන්නනවා. ඉතින් මෙතනින් ඔයාලට තියෙන්නේ මේ PCB එකේ ඔයාගේ මොන හරි වැරද්දක් අඩුපාඩුවක් තියෙනවා නම් ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන මේ මිලිමීටර් කියන section එකේ ඔයා 100 තියාගන්න. එතකොට PCB 5ක් ඩොලර් 2ක් වගේ මුදලකට ගන්න පුළුවන්. ඒ වගේම මෙතන colors ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට color වලට මුදලක් ඇඩ් වෙන්නේ නැහැ. ඉතින් ඊළඟට තියෙන මෙන්න මේ එතන option එකෙන් save card දෙන්න. එතකොට ඔයාලට නිකම්ම pop up වෙනවා. card එකට වැටුණා කියලා. ඉතින් ඔයාලට ඒ card එකෙන් මෙන්න මේ විදිහට click කරලා card එක open කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන මේ ඔයාගේ සම්පූර්ණ ගාන මෙතන secure checkout කියන බටන් එක ක්ලික් කරන්න තියෙන්නේ. එතන මෙතන මේ තියෙන උඩ තියෙන තැනින් ඔයාගේ ඇඩ්‍රස් එක, ඒ වගේම postal code එක, ඔයාගේ නම්බර් එක ඒ ටික හරියට අප්ලෝඩ් කරන්න තියෙන්නේ. මහ ලොකු දේවල් නැහැ. ඊට පස්සේ මෙතනින් ඔයාලා කෙලිම මෙන්න මේ උඩ තියෙන ඔප්ෂන් එක දීලා ඔයාලට පල්ලෙහාට යන්න පුළුවන්. මේක තමයි ගොඩක් අයට අමාරු තැන මේ ලොකු ඩොලර් ගාණක් පෙන්වනවා කියන එක. ඉතින් මේක ඔයාලට මේ FedEx වගේ එහෙම නැත්නම් මේ යට තියෙන එයා මේල් වගේ එකකට දාගත්තාම මේ මුදල ගොඩක් අඩු වෙනවා. ඔයාලා ඒකට බය වෙන්න එපා. පටන් ගත්ත ගමන් ඩොලර් 80 ගාණක් තිබ්බට. ඉතින් ඒක ඔයාලා මෙතනින් settings ටික හැදුවට පස්සේ ඔයාලට තියෙන මෙතනින් confirm කරන්න. ඊට පස්සේ ඔයාලට ටික වෙලාවකින් මෙන්න මේ විදිහට එනවා. මේකෙන් pay directly කියන එක තමයි ඕනේ recommend කරන්නේ ඒගොල්ලෝ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් payment process එකට එන්න. ඉතින් ඔයාලට මෙතන ඉස්සරවම තියෙන PayPal. ඉතින් PayPal වලින් අපිට ගෙවන්න බෑ. ඉතින් ඒ නිසා අපි credit card එකෙන් හරි debit card එකෙන් හරි ගෙවන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට තියෙන coupon තියෙනවා නම් ඔයාලට coupon එකක් click කරලා ඉතින් අඩු ගාණ ඔයාගේ card එකෙන් ගෙවන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා මේ card එක ගෙවන්න මේ secret code අනම්මන ටික දාගෙන pay කරන්න තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ සති දෙකක් වගේ යනකොට මට PCB ටික හම්බුණා. ඉතින් ඔයාලට පෙන්වන්නම් මම PCB ටික මේ තමයි ඒ ටික. ඔයාලට මේ PCB වලින් සාමාන්‍යයෙන් 5ක් වගේ යන ගන්නවා නම් ඩොලර් 2ක් වගේ තමයි යන්නේ. ඉතින් ඔයාලට පේනද මේ quality එක. ඉතින් මේකේ single layer board එකකුත් තියෙනවා. මම ඒ ගැන diagram එක පැහැදිලි කරද්දී ඔයාලට කියන්නම්. ඉතින් ඔයාලට පේන ඇති මේක double layer. ඉතින් මොකද හේතුව මේක ගොඩක් compact කරන්න ඕන වුණා මට පොඩි circuit එකක් හදන්න. ඉතින් ඒ නිසා මම මේක double layer චුට්ටක් double layer කරන්න වුණා. ඒ නිසා ඉතින් යාළුවනේ මේ PCB එකට components ටිකක් වැඩියෙන් අවශ්‍යයි කලින්කට වඩා. මොකද මේකේ resistor කිහිපයක් වැඩියෙන් තියෙනවා. මොකද මේකේ filter frequency generators ඒ වගේ ගොඩක් දේවල් තියෙන නිසා. ඉතින් මේක ප්‍රධානයෙන්ම වැඩ කරන්නේ මෙන්න මේ 4558 කියන op amp IC එක සහ 555 අපි හැමෝම දන්න 555 කියන IC එකකින් තමයි මේක පාවිච්චි කරන්නේ. ඉතින් මේක තමයි frequency generator එක. මම ඒ ගැන diagram එකේදී සියලු විස්තර කියන්නම්. ඉතින් ඔයාලා බය වෙන්න දෙයක් නැහැ. ඉතින් යාළුවනේ මේකේ තව components කිහිපයක් තියෙනට අමතරව මතක තියාගන්න මේකට IC base දාන්න. මොකද මේ IC ටක් ගාලා පිච්චෙන අපේ පොඩි අත්තරද්දක් නිසා. ඒ නිසා අත්තරදීමෙන් පිච්චෙන්න පුළුවන් නිසා අනිවාර්යෙන් IC base දාගන්න. ඒ වගේම මෙතන මේ 100k සහ 50k මම මොන preset දෙයක් කරන් තියෙනවා. මම ඒකින් 50k preset එක මෙන්න මේ 2k කියන resistor preset එක තමයි දාන්න ඕනේ. හැබැයි 2k කියන ඒවා ලංකාවේ ගන්න නැහැ. ඉතින් මම ඒක කොහොමද 50k එක 2k කරගන්නේ කියන එක මම පැහැදිලි කරන්නම් ඉස්සරහදී. ඉතින් යාළුවනේ මේකේ ඔයාලට පේනවා ඇති රෙසිස්ටර් ටික සියලුම රෙසිස්ටර් මම ඒකේ වැලියු ටික හරියට ගහලා තිනවා. මේ වැලියු හරියටම හරි. ඔයාලට බෝඩ් එක ඔයා ගන්නවා නම් මේ වැලියු ටික ඒ විදිහටම දාන්න. සිංගල් ලේයර් බෝඩ් එකෙත් ඒ විදිහටම තියෙනවා. ඉතින් මම මේකේ මෙන්න මේ විදිහට රෙසිස්ටර් ටික දාගත්තා. ඉතින් බලන්න පුංචි වැරද්ද මෙච්චර හොඳට ගහලා තිබිලත් මම මේකේ සෙන ඩයෝඩ් එක මාරු කරලා දාලා තියෙන්නේ. ඒ කියන්නේ එක ඩයෝඩ් එකක් පැත්ත වැරදි දාලා. ඉතින් ওই වැරද්ද නිසා මම ඔක දැක්කේ අන්තිමට ඒක වැරද්ද නිසා 1:45:58 IC එකක් පිච්චුණා. එතනින් කරන්නේ මම මේක සම්පූර්ණ ඩයග්‍රෑම් එකේදී පැහැදිලි කරනවා. මම දැන් මේ පොඩ්ඩක් මේ පාසනකම් ඔයාලට විස්තර කරන්නම්. අනිත් එක මම පාසන එක ස්කිප් කරනවා. මොකද ඔයාලගේ ටයිම් එක අපරාදේ. ඉතින් ඒ වැරද්ද නිසා 45:58 පිච්චුනේ. මේක හැදෙන කොයිල් එකේ හැදෙන හයි වෝල්ටේජ් එක එක පාට බයිපාස් වෙලා ගියා
IC එකේ සිග්නල් ඉන් එකට. ඉතින් අන්න ඒ වගේ ලොකු වැරදීම් වෙන්න පුළුවන් එක පොඩි රෙසිස්ටරයක් හරි ඩයෝඩ් එකක් හරි මාරුණොත්. ඉතින් යාළුවනේ මේකේ මම දැන් IC බේස් ටික සහ රෙසිස්ටර් ටික පාස් කරගෙන තියෙනවා. ඉතින් මේකේ ලොකුම ප්‍රශ්නේ තමයි මෙන්න මේ 2K වොලියුම් කන්ට්‍රෝල් එක හොයාගන්න නැති එක. ඉතින් මේකේ මම ඔයාලට පෙන්නන්නම් මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මේකට පාවිච්චි කරන මෙන්න මේක 50K වොලියුම් කන්ට්‍රෝල් එක. ඒකේ මම පිටිපස්සේ පළවෙනි පින් එකටයි දෙවෙනි පින් එකටයි මෙන්න මේ විදිහට රෙසිස්ටර් එකක් 2.2K රෙසිස්ටර් එකක් පාස් කරගෙන තියෙන්නේ. ඉතින් ඒක ඇවිල්ලා ඔයාලට පේනවා ඉතින් මේ බෝඩ් එකේ මම පළවෙනි පින් එක සහ දෙවෙනි පින් එක සම්බන්ධ වෙන්නේ සර්කිට් එකේ කම්ප්ලීට් වෙන්න. කියන සර්කිට් එක වැඩ කරන්න. දෙවෙනි එකයි තුන්වෙනි එකයි කොමන්. ඒ දෙක එකට එකතු කරලා දිනවට වෙනද මෙන්න මේ දෙක තමයි පාවිච්චි කරන්නේ. මේ දෙක එකට එකතු කරලා දෙන. ඉතින් අර එකට එකතු කරපු දෙක වැඩක් නැහැ. මෙන්න මේ දෙක තමයි රෙසිස්ටරේ සම්බන්ධ වෙන්න ඕනේ. ඉතින් ඔයාලට මම කියන දේ පැහැදිලි ඇති. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට තියලා ඔයාලට වෙන්නේ මම මේක වැඩි කරාම 2.2 වලින් එහාට යන්නේ නැහැ. 2K වලින් එහාට යන්නේ නැහැ. ඉතින් ඕක තමයි අපිට ඕනේ රෙසිස්ටර් එක. ඉතින් අරනේ මේක තමයි මම පාවිච්චි කරන MOSFET එක. මේක IRF 730. මේ MOSFET එක කරන්නේ වෙන කිසි MOSFET එකක් පාවිච්චි කරන්න බෑ. ඒක මම පැහැදිලි කරන්නම් ඩයග්‍රෑම් එකේදී. ඉතින් මේකට මම ලොකු කැපැසිටර් එකක් පාවිච්චි කරනවා 3300. ඒ වගේම 16 වෝල්ට්ස් කැපැසිටර් එකක් මේක දාන්නේ. මොකද මේක කොයිල් එකක් එක්ක වැඩ කරන්නේ. අනිවාර්යයෙන්ම සප්ලයි වලට කැපැසිටර් එකක් ඕනෙමයි. ඉතින් යාළුවනේ මේක තමයි කම්ප්ලීට් කරපු සර්කිට් එක. දැන් සර්කිට් එකේ වැඩ ටික ඉවරයි. මම මේකෙත් පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. ඒ ටික ඉදිරියේදී පැහැදිලි කරන්නම්. සර්කිට් එකේ වැඩ ඉවරයි. ඊළඟට තියෙනවා අපිට කොයිල් එක හදාගන්න. ඉතින් අපිට කොයිල් එක හදාගන්න මේකට ඕන වෙනවා මෙන්න මේ SWG 28 කියන සයිස් එකේ කම්බිය. මේක 0.3 ඉඳන් 0.5 මිලිමීටර් වෙනකම් කම්බි ගන්න පුළුවන් ඔයාලට. දැන් මම ඔතා ගන්න හොයා ගන්න ඕනේ සෙන්ටිමීටර් 20ක 20 කම්බියක් තියෙන රවුමක්. ඉතින් ඒක ප්ලාස්ටික් වෙන්නත් ඕනේ. ඉතින් අපි බලමු කොහෙද තියෙන්නේ කියලා කුණු බාල්දියක්. මොකද මෙතන මෙන්න නියම අදහස. ඉතින් වලට පේන ඇති මම පයින් ගැහුවත් කොහෙන් හරි අදහසක් මත වෙනවා. ඉතින් ඒක තමයි මගේ දක්ෂතාවය. ගොඩක් අය ඇහුවා මේ කොහොමද මම මේක ඉගෙන ගත්තේ කියලා. පයින් ගහන්නේ. මම තියෙන එකට පයින් ගහපුවම එනවා. ඉතින් මේ තියෙන එහෙම එකක්. මේ ඇවිල්ලා ලීටර් 4 බාල්දියක උඩ කටක්. ඉතින් මේ කට වලට පේන නිකන් පුලියක් වගේ තියෙනවා ලස්සනට වටේට උතන්න. ඉතින් ඇත්තටම මරු ඒක. මේක මම කලින් කරලා තියෙනවා. ඒක එහෙම නැතුව මේ පයින් ගහපු හම්බුන්නේ නැහැ. මම මේ කලින් කරලා තියෙන වැඩක්. ඉතින් ඔයාලට මෙන්න මැදින් මම සිදුරක් විදගත්තා මේකේ කම්බි ඔතා ගන්න ලේසි වෙන්න. දැන් ඔයාලට පැහැදිලි ඇති මම මොකද්ද මේ කරන්න යන්නේ කියන එක. ඉතාලම සරල වැඩක්. හැබැයි මේක මේ අහම්බෙන් සෙට් වෙච්ච අදහසක් මට මේක. අනිත් එක මේ ලීටර් 4 බාල්දිය මේ හරියටම සෙන්ටිමීටර් 20ක් තියෙනවා පළල. ඉතින් ඒ නිසා වැඩේට ගානටම හරි. ඉතින් මේකේ මම ටර්න්ස් 27ක් ඔතනවා. ටර්න්ස් 27ක් ඔතලා විතර කම්ප්ලීට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් නම් වටේට සෙලෙක්ට් දාගන්න. මේ කම්බි වයිබ්‍රේට් වෙන්නේ නැති වෙන්න. දැන් මට මේ වෙලාවේ ඔයාලට වීඩියෝ කරන්න ඕන හින්දා මම නිකම්ම ටේප් කරගන්නවා. මේ සෙලෙක්ට් කරගන්න නැතුව. ඉතින් ඔයාලට සුපර් ග්ලූ උනක් දාන්න පුළුවන්. මුළු රවුම වටේම සුපර් ග්ලූ වලින් පිරෙවුවා නම් ඒත් අවුලක් නැහැ. ඉතින් ඊට පස්සේ මේක සම්පූර්ණයෙන් ටේප් කරගන්න මේ කොයිල් එක ඩැමේජ් වෙන්නේ නැති වෙන්න. ඊට පස්සේ මම මේකේ මේ එනමල් එක අයින් කරගන්නවා. මොකද මේ කම්බි එනමල්. එතකොට නැත්නම් කනෙක්ෂන් දෙන්න බෑ. ඉතින් ඒකට මම මේ විදිහට සුද්ධ කරගන්නවා. ඉතින් ඔයාලා මේක පස්සේ වැඩේ කම්ප්ලීට් කරාට පස්සේ ඔයාලට මේකට වයර් එකක් දාන්න පුළුවන් කොඇක්සියල් කේබල් එකක්. අර CCTV වලට පාවිච්චි කරන කොඇක්සියල් කේබල් එකකින් දුරට ගෙනියන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට වෙනදී මේකේ මම කැපැසිටර්ස් ටික මාරු කරගත්තා මේ පොලිමර් කැපැසිටර්ස් වලට. මේකේ කලින් තිබ්බේ මේ සෙරමික් කැපැසිටර්ස්. ඒව ඔක්කොම අයින් කරලා දාලා මේකේ පාවිච්චි කරන්නේ 1 නැනෝෆැරඩ් එකයි 100 නැනෝෆැරඩ් දෙකයි. ඉතින් මේ 1 නැනෝෆැරඩ් එක කියන්නේ 102 කියන කැපැසිටර් මෙන්න මෙතනට එන්නේ. මෙන්න මේ මෙතනද ඊට පස්සේ 100 නැනෝෆැරඩ් කියලා කැපැසිටර්ස් දෙකක් 555 දෙපැත්තට එනවා. ඉතින් ওই කැපැසිටර්ස් තුන විතරක් ඔයාලා පුළුවන් නම් පොලිමර් වලින් දාගන්න. මගේ සෙරමික් වලින් හරිනම් වැඩ කරන්න ඕනේ. හැබැයි වැඩ කරේ නැහැ. ඉතින් ඔයාලත් පොලිමර් දාගන්න. මොකද මට විච්ච වැරද්ද ඔයාලා කරගන්න එපා. ඉතින් ඊට පස්සේ ස්පීකර් එකට මම පාවිච්චි කරන්නේ මෙන්න මේකේ මගුලක් හිර වෙලා ඒ ඇස්සේ කම්බි ගැල්ලක්. ඉතින් මේක ඇවිල්ලා මම හිතන්නේ මේ මොනිටර් එකකින් වගේ ගලවගත්ත එකක්. ගොඩක් කල් මං ගාව තිබ්බ එකක්. ඉතින් මේක මම පාවිච්චි කරා. ඔයාලට කැමති ස්පීකර් එකක් දාගන්න පුළුවන්. ඕම්ස් ගාන එච්චර අදාළ නැහැ. සද්ද ඇහෙන කැමති එකක් දාගන්න පුළුවන්. ඉතින් කොයිල් එකේ ධනක් ඍණක් නැහැ. මේ කොයිල් ටර්මිනල් එකට බ්ලොක් එකට සෙට් කරගන්න විතරයි තියෙන්නේ. ඔයාලා මේක දිගට ගෙනියනකොට කොඇක්සියල් වගේ CCTV කේබල් එකක් පාවිච්චි කරන්න අර වයර් දෙක පාවිච්චි කරන්න එපා. හරියන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා. හැබැයි කොඇක්සියල් එකෙන් වැඩ කරන්න මොකද මම කලින් කරලා තියෙන නිසා. කොඇක්සියල් කියන අර මැද තනි කම්බිය ඇවිල්ලා වටේට ෂෙල් එකගෙන ඇන්ටනා වයර් එක වගේ ෆ්ලෙක්සිබල් එක. ඉතින් දැන් තියෙන මේකට අපිට සප්ලයි දෙන්න. අපි දැන් මේකට 12 වෝල්ට් දෙමු.
ඉතින් යාළුවනේ මතක ඇතුව කරන්න ඕනේ දෙයක් තමයි මේකේ දනන හරියට බලලා දෙන්න. බෝඩ් එකේ මම හරියට ගහලා තියෙනවා දනන. ඔයාලා කොයි බෝඩ් එකද සිංගල් ලේයර් ගත්තත් ඩබල් ලේයර් මේ බෝඩ් එක ග්‍රැබ් ෆයිල් එක දාලා හදලා ගත්තත් මාරු කරගන්න නම් එපා. මොකද මේ 12 වෝල්ට් මාරු වුණොත් මේකේ 555 හරි ඕප් ඇම්ප් එක හරි දෙකම යනවා. මොකද දෙකම දනන මාරු වුණොත් පිච්චෙන IC වර්ග දෙකක්. ඉතින් ඒ නිසා මේ අනිවාර්යයෙන්ම දන්න ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් මේකට සප්ලයි දුන්න ගමන්ම මේකේ පොඩි හම් එකක් වගේ ඇහෙනවා. ඒ කියන්නේ හම් එකකුත් නෙවෙයි නිකන් ක්‍රීන් ගාලා සද්දයක් ඇහෙන්නේ. ඒක ඇහෙනවා කියන්නේ වැඩි සාර්ථක වෙලා කියන එක. ඒ හින්දා බය වෙන්න දෙයක් නැහැ. ඉතින් මේක සප්ලයි දුන්නාම ඔයාලට වෙනද LED දෙක පත් වෙනවා. LED දෙකෙන් කහ පාටකින් කියන්නේ මේ ඕප් ඇම්ප් එක ඇක්ටිව් කියලා. නැත්නම් සමහරකට ඕප් ඇම්ප් එක අවුල් වුණාම මේ ලයිට් එක නිවෙනවා. ඒක පිච්චිලා වගේ නවා. ඉතින් දැන් හම් එක ඇහෙනවාට පේනවා ඇති. අපි දැන් බලමු මේක ටියුන් කරගන්නේ කොහොමද කියලා. ඉතින් යනනේ මේකේ මහලොකු දෙයක් නැහැ. මෙන්න මේ sensitivity adjustment එකෙන් තමයි කරගන්න තියෙන වැඩේ. මේක තමයි පික මේක ඇවිල්ලා 555 frequency එක වැඩිම කරලා තියෙන මේ අතට. ඊට පස්සේ මේකත් මේ වගේ සද්ද ඇහෙන මට්ටමට ඇවිල්ලා මෙන්න මේ සද්ද ඇහෙන ගානට අරගෙන හිමීට අඩු කරන පැත්තට කරකන්න ඕනේ. මේ සද්දේ එක වෙලාවකදී නතර වෙලා යනවා. ටික් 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 ගාලා සද්දෙකුත් එක්ක නතර වෙලා යනවා. ඒක තමයි හරිම adjustment එක. ඉතින් අනුනේ ඔයාලට පේනවා ඇති දැන් මේකේ මම පොඩි ස්ක්‍රූ පණියක් අරගෙන ඒකේ තුඩ මේකට ලං කරනවා. සාමාන්‍යයෙන් අඩියක් වගේ දුර ඉඳන් ඒක ඩිටෙක්ට් කරගන්නවා. ඉතින් මේක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මම මේ ඉන්න තැන මේ මේසේ එහෙම චුටි ඇන කෑලි යනම් මනම් තියෙනවා. එතකොට අර සෙන්සිටිවිටි එක මේ බැලන්ස් වෙන්නේ ඒවත් එක්ක. ඉතින් දැන් මම මේ ඉන්න තැන පල්ලෙහා ස්ලැබ් එකක් තියෙනවා. ඉතින් ස්ලැබ් එකක් කියන්නේ ලොකු යකඩ දැලක්. ඉතින් එතකොට මේක සෙන්සිටිවිටි ගොඩක් පාතර වැඩි කරන්න බෑ. එතකොට අර ඒව ඩිටෙක්ට් වෙනවා. කියන්නේ පොළොව යට තියෙන ඒවා ඩිටෙක්ට් වෙනවා. ඉතින් ඒ නිසා මේ පොඩ්ඩක් මම දැන් මේක මෙතන තියෙන්න පුළුවන් උපරිම උස තමයි මේ මම මගේ මේසේ උස ඊට වඩා වැඩි වෙච්ච ගමන් ඩිටෙක්ට් කරගන්න පටන් ගන්නවා මේ ස්ලැබ් එක. ඉතින් ඒ නිසා දැන් ඔයාලට පේන ඇති මම මෙතන පාවිච්චි කරන්නේ පොඩි සෙන්සිටිවිටි එක පොඩ්ඩක් හදාගෙන හાર્ඩ් ඩ්‍රයිව් එකක්. ඉතින් ඔයාලට පේන ඇති අඩි 2ක් විතර උඩට මේක ඩිටෙක්ට් කරගන්නවා. ඉතින් මේක මම ඊට පස්සේ පල්ලෙහා මගේ කියන පල්ලෙහා තට්ටුවට ගිහිල්ලා මම ඇඩ්ජස්ට් කරලා බලපුවාම සාමාන්‍යයෙන් අඩි 3-4ක් වගේ වෙනකන් හાર્ඩ් ඩ්‍රයිව් එකක් ඩිටෙක්ට් කරගන්නවා. හැබැයි මතක තියාගන්න මේ වගේ මේ non ferrite material ඩිටෙක්ට් කරගන්නේ නැහැ. කියන්නේ අර magnets වලට ඇලවෙන්නේ නැති ලෝහ වර්ග ගොඩක් ඒවා ඩිටෙක්ට් කරගන්නේ නැහැ. සමහරක් ඒවා ඩිටෙක්ට් කරගන්නවා. කාසි ඒ වගේ දේවල් ඩිටෙක්ට් කරගන්නවා. හැබැයි ඔය රත්තරන් වගේ දේවල් නම් ඩිටෙක්ට් වෙන්නේ නැහැ මේකෙන්. ඒක මතක තියාගන්න. ගොඩක් අය ඔක අනිවාර්යෙන් කමෙන්ට් වලින් අහනවා. මේකේ gold ඩිටෙක්ට් කරගන්න බෑ. අනිත් ලෝහ වර්ග ඕන එකක් ඩිටෙක්ට් කරගන්න පුළුවන්. තඹ සහ රත්තරන් ඇලුමිනියම් වගේ ඒවා ඩිටෙක්ට් වෙනවා හරි අඩුයි. අනිත් ලෝහ නම් ඩිටෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් අරෝනේ මේක තමයි සර්කිට් ඩයග්‍රෑම් එක. ඉතින් මේකේ මම මුලින් ඉඳන් මෙතන ඉඳන් පටන් ගන්නම්. මේකේ මේ 1000 මයික්‍රෝෆැරඩ් කියන්නේ සාමාන්‍ය සප්ලයි දෙන තැන ලොක් කැපැසිටර් එක. ඒක නෙච්චර හිතන්න එපා. ඉතින් මෙන්න මේ 100 නැනෝෆැරඩ්ස් දෙක කියන්නේ මේ දෙක අර වැදගත් දෙකක්. මේක අර පොලිමර් කැපැසිටර්ස් දෙකක් දැම්මේ මේ දෙකට. ඉතින් ඒ දෙක අනිවාර්යෙන් පොලිමර් දාන්න. ඊළඟට මෙතන 555 තියෙනවා. මේක සාමාන්‍ය අපි කඩේ ගන්න 555ම තමයි. ඊට පස්සේ මේකේ අවුට්පුට් එකට මම මේ හදලා තියෙනවා කෙලිම මේකේ 3.3 එකකින් තමයි අවුට් එක එන්නේ පින් එක තුන. එන එක මෙතන මේ PNP ට්‍රාන්සිස්ටර් එකකින් මේක ස්විච් කරනවා මේ MOSFET එක. ඉතින් අන්න මේ MOSFET එක IRF 730 දාන්න කියන හේතුව තමයි මෙතන නම් මේ ඔයාලට පේනවා ඇති මෙතන ඩයෝඩ් එකක් තියෙනවා. මේ ඇවිල්ලා IRF 44 MOSFET එක තමයි මම මේ අරගෙන නම වෙනස් කරලා තියෙන්නේ. හැබැයි මේ ඇත්ත IRF 730 මෙන්න මේ ඩයෝඩ් එක එන්නේ නැහැ. ඉතින් මෙන්න මේක තමයි තියෙන විශේෂත්වය. ඒ වගේම fast switching MOSFET එකක් තමයි IRF 730 කියන්නේ. කියන්නේ fast switching තියෙනවා. ඒ වගේම මෙතන මේ ඩයෝඩ් එක නැහැ. ඉතින් අන්නේ හේතුව නිසා තමයි මේකට සාර්ථක විදිහට මේ සර්කිට් එක වැඩ කරන්නේ. එහෙම නැතුව මෙන්න මේ ඩයෝඩ් එකක් තියෙන fast switching active නැති MOSFET දාලා මේක කරන්න බෑ. අනිවාර්යයෙන්ම IRF 730 කියන MOSFET එක මේකට දාන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙන්නේ මේ ඔයාලට පේනද මේ තියෙන්නේ මෙතන මේ 1 watt resistor එකක් 220. ඉතින් ඒක සාමාන්‍යයි. ඉතින් ඒ වගේ තව resistor කිහිපයක් තියෙනවා. මෙන්න මේ දෙක 1 watt resistor දෙක. ඒ තියෙන්නේ මේකෙන් හැදෙන voltage එක සහ current එක චුට්ටක් වැඩි. ඉතින් ඒකට රොස්තු දෙන්න තමයි මේ resistor දෙක 1 watt දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවද මෙන්න මේ 1 watt resistor through ඇවිල්ලා මෙතන මේ සෙන diode එකක් දාලා තිනවා. ඉතින් ඔයාලට මතක ඇති මගේ අතින් කිව්වා මේ සෙන diode එකක් පැත්ත මාරු කරලා දාලා තිබ්බා කියලා. පැත්ත මාරු කරොත් වෙන්නේ මේකෙන් හැදෙනවා ප්ලස් මයිනස් දෙපැත්තටම හැදෙනවා සාමාන්‍ය වෝල්ට් 50ක 60ක වෝල්ටේජ් එක මෙතන පොඩ්ඩක් බූස්ට් වෙනවා වගේ වෙනවා. ඉතින් අන්නේ වෝල්ටේජ් එක කියන්නේ AC වේව් එකක් හැදෙන්නේ. ඒ වේව් එක නිසා ලොකු වෝල්ටේජ් එකක් මෙන්න මේ මයිනස් පින් එකට එන්න පුළුවන්.
ඒක එන්න පුළුවන් අනිවාර්යෙන් එනවා. මේ කැප් එක through එනවා. මොකද AC කියන්නේ කැප් එක හරහා යනවා. DC මේක හරහා යන්නේ. හැබැයි AC කියන එක ටක් ගාලා මේක හරහා ගිහිල්ලා මෙන්න මේ පින් එකට ඩැමේජ් කරනවා දෙවෙනි පින් එකට. ඉතින් මට ඒක වුණා. ඒ හින්දා මතක ඇතුව හරියට මේ ඩයෝඩ් දෙක මෙන්න මේ විදිහට පැත්ත මාරු කරලා දෙපැත්තටම ඩයෝඩ් දෙකක් එන්න ඕනේ. මම කරලා තිබ්බේ මේක හරියට හදලා බෝඩ් එකෙත් හරියට තිබ්බා. මං පාස් වෙනකොට වරද්දලා එක දෙක ඩයෝඩ් දෙකම එකම පැත්තට දාලා. එතකොට වෙන්නේ අර ප්ලස් මයිනස් එකේ කට් ඔෆ් වෙන්නේ මයිනස් එක හරි ප්ලස් එක හරි මේක දිගේ ආවා. ඒක කොයි පැත්තද කියලා මන් දන්නේ නැහැ. මම මේක එක පැත්තටම මම මාරු කරලා තිබ්බේ. ඉතින් ආපු ගම වෙන්නේ මේ දෙවෙනි පින් එක පිච්චෙනවා. ඉතින් ඕක තමයි මට කියන්න තිබ්බේ එතන. ඉතින් op amp එකේ ඇතුලේ amplifiers දෙකක් තියෙනවා. ඉතින් ඒකෙන් පළවෙනි amplifier එකෙන් කරලා තියෙන්නේ gain එක වැඩි කරලා තිනවා එන input එකේ. එන ඒ gain එක වැඩි කරලා ඊට පස්සේ මෙතන තියෙනවා filter එකක්. ඒ filter එක හරහා නැවත මේ අනිත් op amp එකෙන් comparator එකක් තියෙන්නේ. ඒකෙදි කරන්නේ අර එන ෆ්‍රීකවෙන්සි එකේ වෙනස් වෙනවනේ ෆ්‍රීකවෙන්සි එක කියන්නේ මේ වගේ වෙන්නේ මේ මෙටල් ඩිටෙක්ටර්ස් වල වෙන්නේ ලෝහයක් ඒකට සෙට් වුණාම ඒ කියන්නේ ඒ කොයිල් එකට සෙට් වුණාම ඒකේ තියෙන රෙසොනන්ට් ෆ්‍රීකවෙන්සි එක පොඩ්ඩක් වෙනස් වෙනවා. කියන්නේ අපි සබ් මෙතනින් 555 දුන්නාට පස්සේ මේකෙන් ස්විච් වෙනකොට මේ ඒ කොයිල් එක හැම වෙලේම රෙසොනන්ට් ෆ්‍රීකවෙන්සි එකට වයිබ්‍රේටරි තමයි තියෙන්නේ. හැබැයි අපි ලෝහයක් ලං කරාම වෙන්නේ ඒ රෙසොනන්ට් ෆ්‍රීකවෙන්සි එක චුට්ටක් වෙනස් වෙනවා. ඉතින් අන්න ඒ ඉෆෙක්ට් එකේ වෙනස් වීම තමයි මෙතනින් බලන්නේ. මේ මෙතන තියෙන කම්පැරේටර් එක බලලා හදිසියෙ පොඩ්ඩක් හරි වෙනස් වුණොත් ඒකට එන පොඩි මේ පීක් එකේ එන පුංචි පල්ස් එක ඒ පල්ස් එක මෙතන ස්පීකරෙන් අපිට ඇහෙනවා. ඉතින් ඕක තමයි වෙන්නේ. නැතුව වෙනම ජෙනරේට් වෙන්නේ නැහැ සවුන්ඩ් එකක්. අර ඇහෙන ෆ්‍රීකවෙන්සි එක වෙනස් වෙනකොට ඇහෙන පල්ස් එක තමයි මෙතනින් අපිට එළියට ඇහෙන්නේ. ඉතින් ඕක තමයි සරලව මේ සර්කිට් එකෙන් කරලා තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ ඩයග්‍රෑම් එක ගැන ප්‍රශ්නයක් නැතුව ඇති කියලා. ඉතින් මේක තමයි PCB එක මම හදපු. ඉතින් මේක වට ඩබල් A තියෙන්නේ. සිංගල් A බෝඩ් එකකුත් මම වෙනමම PDF ෆයිල් එකක් තියෙනවා සිංගල් කියලා. ඒ PDF එක ඔයා ඩවුන්ලෝඩ් කරගන්න PCB එක ඔයාලට ගෙදරම හදාගන්න පුළුවන්. ඒක කම්පොනන්ට් ටික මේ විදිහටම টপ ලේයර් එකේ print කරලා තියෙන්නේ. ඔයාලට කැමති විදිහට රෙසිස්ටර් ටික දාගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ ඔයාලට සෑහෙන දෙයක් ඉගෙන ගන්න ඇති අද වීඩියෝ එකෙන්. එහෙනම් මේක වැඩි කරන්න හරියට පරිස්සමට ඕන නැති වැඩ කරන්න යන්න එපා. ඒක දෙවෙනිටත් මම මතක් කරනවා. එහෙනම් යාළුවනේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඊළඟට ගේන්නේ 2.1 subwoofer amp එකක් බෝඩ් එක තමයි ගේන්න හිතන් ඉන්නේ. අපි බලමු ඒක ඊළඟට ගෙනාවහම. එහෙනම් යාළුවනේ අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.